හයි ඔන්න එහෙනම් අද ඉඳලා අපි කෝඩ් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. එහෙනම් ඔයාලට මගේ ස්ක්‍රීන් එකේ කෝඩ් එකක් පේනවා ඇති. ඉතින් මට මේ කෝඩ් එක ආවේ මගේ Flutter application එක create කරද්දී automatically. එහෙනම් ඔයාලට මේ වගේම කෝඩ් එකක් ඇවිල්ලා ඇති. ඉතින් මේකේ තියෙනවා void main runApp my class stateless widget මේ වගේ එක එක දේවල් තියෙනවා. එහෙනම් මම දැන් මේක අයින් කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. එහෙනම් මගේ දැන් තියෙන empty file එකක් වැඩේ පටන් ගන්න ඉස්සලා පුංචි දෙයක් කියන්න. ඉතින් මේ වීඩියෝ එක මම කරද්දී මම assume කරනවා ඔයා ප්‍රෝග්‍රෑමින් ගැන කිසිම දෙයක් දන්නේ නැහැ. මේ first time තමයි ඔයා මේ වැඩේට පටන් ගන්න හදන්නේ කියලා. හරි එහෙනම් අපි වැඩේ පටන් ගමු. එහෙනම් මම ඉස්සල්ලාම ලියනවා මගේ පළවෙනි කෝඩ් එක විදිහට void main බ්‍රැකට් එකක් දානවා ඊට පස්සේ කර්ලි බ්‍රැකට් දෙකකුත් දානවා. හරි. එහෙනම් මොකක්ද මේකේ තේරුම කියලා තමයි දැන් මම කියන්න යන්නේ. ඉතින් මේකට කියන්නේ අපි function එකක් කියලා. එතකොට void කියන එකේ තේරුම තමයි return type එක. අපි ඒක ඉස්සරහට විස්තරාත්මකව කතා කරමු. දැනට හිතාගන්න මේකට කියන්නේ return type එක කියලා. එතකොට main කියන්නේ අපේ function එකේ නම. ඉතින් ඉස්සරහට අපිට මේ function වලට කතා කරන්න වෙන වෙලාවල් තියෙනවා. එතකොට අපි මේ function එකේ නමින් තමයි කතා කරන්නේ. ඉතින් එතකොට ඔයාට කවුරු හරි ඔයාගේ නම කියලා කතා කරනවා වගේ මේ function වල නමින් තමයි අපි කතා කරන්නේ. එතකොට මේ void main කියන function එක ගොඩක් විශේෂ function එකක්. ඒකට හේතුව තමයි අපි මේ function එකට කතා කරන්න අවශ්‍ය නැහැ. Flutter අපි මේක define කරන්න විතරයි ඕනේ. ඉතින් අපේ Flutter application එක start වෙලා run වෙද්දී automatically මෙන්න මේ main function එකට call වෙනවා. ඉතින් මේ main function එක ඇතුලේ අපි එක එක initialization කරනවා. අපිට මේ වෙලාවේ ඒව කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙමනම් මේන් ෆන්ක්ෂන් එකෙන් කරන ප්‍රධානම වැඩක් තමයි අපි දැන් කරන්න යන්නේ. ඉතින් ඔයාට දැන් මගේ ස්ක්‍රීන් එකේ මේ එමියුලේටර් එක පේනවා ඇති. මේ එමියුලේටර් එකේ තියෙන අපේ Flutter ඉනිෂියල් ප්‍රොජෙක්ට් එක. ඉතින් මේකේ ඔයාට පේනවා ඇති මේ white background එකක ටෙක්ස්ට් එකක් තියෙනවා, number එකක් තියෙනවා, තව බටන් එකක් තියෙනවනේ. ඉතින් මේකට අපි කියන්නේ UI කියලානේ screen. ඉතින් මේ screen generate වෙන්න නම් අපි මේකට කියන්න අපේ අපේ application එකට කියන්න ඕනේ ඔයා දැන් screen ටික generate කරන්න කියලා. ඉතින් මේ void මේ මෙන්න main function එක තිබ්බමනේ අපේ application එකේ screen generate වෙන්නේ නැහැ. හරිද? එහෙමනම් මේ screen generate වෙන්න කියන්න නම් ඔයා ඒකට use කරන්න ඕනේ. use කියන්නේ ඔයා තව function එකකට call කරන්න ඕනේ. ඉතින් මේ function එකට අපි කියන්නේ run app කියලා. හරිද? එතකොට මේ run app කියන function එක runApp කියලා ඔයා type කරන්න ඊට පස්සේ මේ විදිහට bracket එකක් දාන්න ඊට පස්සේ මේ වගේ semicolon එකක් තියන්න හරිද හරි එහෙනම් මම මේ කරපු ටික කියන්නම් එතකොට මේ function එකේ නමින් තමයි අපි කතා කරන්නේ runApp මේ අනිවාර්යෙන් ඔයා function එකකට කතා කරද්දී මේ වගේ bracket දෙකක් අනිවාර්යෙන්ම එන්න ඕනි ඉතින් මේ bracket දෙකයි ලොකු තේරුමක් වෙනවා මේකේ ලොකු වැඩක් කරන්න පුළුවන් ඒවත් මම ඉස්සරහට කියන්නම් ඉතින් ඔයා සමහරට හිතන ඇති අයියෝ මේ කියන හැම වචනෙම ඉස්සරහට කියන්නම් කියනවා කියලා ඒකට හේතුවක් තියෙනවා මොකද මේ ඔක්කොම මම ඔයාලට එකපාර මේ වගේ ඩිෆිනිෂන් දීගෙන වැඩේ කරගන්න ගියොත් ඔයාට මේ වැඩේ එපා වෙන්න පුළුවන් මම ඔයාලට කියවනේ මම හැම වෙලාවෙම හිතන්නේ ඔයාලා මේ දේ පටන් ගන්න යන බිගිනර් කෙනෙක් කිසිම ප්‍රෝග්‍රෑමින් ගැන අවබෝධයක් නැතුව අලුතින්ම පටන් ගන්න යන්නේ කියලා. ඉතින් ඒ හින්දා ඔයාලට තේරෙන භාෂාවෙන් සරලව තමයි මම කියලා දෙන්නේ. ඉතින් ඒ හින්දා ලොකු කතා මෙතන මම කියන්න යන්නේ නැහැ. හරි. එහෙමනම් runApp කියලා නම තියෙනවා. ඊට පස්සේ බ්‍රැකට් එකක් තියෙනවා. ඊට පස්සේ මේ වගේ semicolon එකක් තියෙනවා. හරිද? එතකොට දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති. එහෙනම් ওই run app එක ඇයි ඔය මේ අර main එකේ තියෙන curly bracket දෙක ඇතුලේ දැම්මේ? ඒක අපිට දාන්න බැරිද මෙන්න මේ වගේ එළිය කියලා. හරිද? ඒකට හේතුව තමයි මේ curly bracket දෙක තියෙනවනේ. මේ curly bracket දෙකෙන් වෙන්නේ අපේ main function එකේ scope එක define කරන එක. ඔයා main function මම කියන්නේ main function එක අනිවාර්යයෙන් එන්න ඕනේ කියලා. ඉතින් ඔයා main function එක මෙතන define කරලා ඔයාගේ මේ run app කියන එකට call කරන එක මේ මෙතන කරාට වැඩ කරන්නේ නැහැ. මොකද scope එකෙන් පිටනේ තියෙන්නේ. එහෙනම් අනිවාර්යෙන් මතක තියාගන්න ඔයා function එකක් ඇතුලේ ඒකට ඒ scope එක ඇතුලේ ඒකට කරන්න පුළුවන් දේවල් ටික තියෙනවා. එතකොට අපි ඒක වැඩ කරන්නම් ඒ scope එක ඇතුලේ තමයි දෙන්න ඕනි කියන එක. හරි එහෙනම් අපි දැන් scope එක ඇතුලේ තියෙන්නේ. හැබැයි ඔයාලට පේනවා ඉතින් මෙතන මේ run app කියන එකට යටින් පොඩි රතු පාට ඉරි කැල්ලක් වගේ ගිහිල්ලා තියෙනවා. අපි බලමු මේ මොකක්ද කියලා. ඔන්න එහෙනම් මම curse එක තියනවා. curse එක තිබ්බට පස්සේ ඔයත් curse එක තියලා බලන්න. එතකොට ඔයාලට කියනවා the function run app isn't defined කියලා. හරිද? ඔයා I think අපිට මේ වගේ red errors ඕනි තරම් බලා ගන්න පුළුවන්. මේක සාමාන්‍ය දෙයක් වෙනවා වාගේ ඉස්සරහට. ඉතින් ඒ වගේ වෙලාවට මේ වගේ curse එක තිබ්බට පස්සේ මේ ගැන details විස්තරයක් බලා ගන්න පුළුවන්.
එහෙනම් මම ඔයාලට කලින් කිව්වා මේ run app කියන්නේ Flutter වල තියෙන built in method එකක් කියලා. එහෙනම් built in method එක නම් මොකටද මේක මේ error එකක් throw කරන්න කියලා දැන් ඔයාට හිතෙනවා ඇති. හරි. එහෙනම් අපි බලමු ඇයි කියලා. ඉතින් මේක Flutter වල inbuilt method එකක් වුණාට ඔයා මේක define කරපු ගමන් ඒක හරියට වැඩ කරන්නේ නැහැ. ඉතින් අපි ඒ හින්දා මේ වගේ දේවල් import කරන්න ඕනි. ඉතින් හරි එහෙමනම් අපි දැන් මේක import කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. එහෙනම් ඒකට ඔයා import කියන keyword එක පාවිච්චි කරන්න. ඊට පස්සේ packages Flutter ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන suggestion ගොඩාක් තියෙනවා. ඉතින් මේ වගේ මේවා අපේ Flutter application develop කරද්දී අපි එක එක වැඩවලට මේවා පාවිච්චි කරනවා. හරි එහෙමනම් මට දැන් ඕනි වෙන්නේ Flutter material.dart කියන එක. ඉතින් මේ material.dart කියන package එක ඇතුලේ තමයි මෙන්න මේ run app function එක තියෙන්නේ. හරි එහෙනම් ඔන්න අපි Flutter දැන් import කරගෙන තියෙන ඔන්න run app එකේ අපේ දැන් කිසිම error එකකුත් නැහැ. ඔන්න මේ මෙතන තියෙනවා one positional argument expected by the runner but zero found කියලා. එහෙනම් අපි ඒක කතා කරන්නේ ඊළඟ වීඩියෝ එකේ. එහෙනම් තව පුංචි දෙයක් ඔයාලට කියන්න තියෙනවා. හරි. මේ import එක ගැන තව විශේෂ දෙයක් කියන්න ඕනේ. ඔයා මොනවාම හරි data එකක් import කරනවා නම් ඒක ඔයාගේ ෆයිල් එකේ දැන් අපි දැන් ෆයිල් එක main.dart එකනේ. එතකොට ඒක තියෙන්නේ ඔයාගේ ෆයිල් එක පටන් ගන්න තැනම තමයි. හරිද? ඔන්න ඔයක ඔයාට මේ විදිහට යටින් දාගන්න බැහැ. හරිද? එහෙම වුණොත් ඔයාගේ ඇප්ලිකේෂන් එක වැඩ කරන්නේ නැහැ. එහෙනම් නියතයක් විදිහට එකක් මතක තියාගන්න. ඇප්ලිකේෂන් මෙන්න මෙතන තමයි අපේ import statement එක තියෙනවා. ඉතින් අපි මේකට කියන import statement කියලා import statement එක තියෙන්නේ මෙන්න මෙතන. එහෙමනම් ඔයාලට මේ කතා කරපු දේවල් ගැන ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ දවසේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.